හරි. ඉතින් ශාන්ත ජෝන් ගිලන් රථ හමුදාව සමගින් අග්නි අපේ වගවීම ව්‍යාපෘතියත් එක්ක එකතු වෙලා අද දවසේදී ජලය ලබා දීම සහ ජීවනය ලබා දීමේ වැඩසටහනක් ක්‍රියාත්මක කළා. මේ සම්බන්ධයෙන් තාත්තා කෙනෙක් විදියට මොකද්ද කියන්න තියෙන්නේ? තමන්ගේ දරුවා අද සම්බන්ධ වුණාද? ඒ ඔව්, මගේ දරුවා ළඟදී තමයි ශාන්ත ජෝන් ගිලන් රථ සේවයට සම්බන්ධ වුණේ. මං හිතන්නේ වැදගත් තීරණයක් මේ වගේ ප්‍රෝග්‍රෑම් වලට සම්බන්ධ කරගෙන මේ රස්නේ දවස්වල ගතටයි සිතටයි දෙකටම සිල් වෙන දෙයක් තමයි අද මේ හාමුදුරුවෝ වහන්සේත් සම්බන්ධ වෙලා කරපු ඒ වැඩසටහන හරිම මං කියන්නේ ප්‍රායෝගිකයි, හරිම ප්‍රායෝගිකයි. අපිත් ඒක අත්විඳා මේක මං හිතන්නේ ජාතික වැඩසටහනක් විදිහට මේ වගේ ආයතනයක් අපි ස්තුතිවන්ත වෙනවා වගේ වැඩසටහනක් ළමයි වෙනුවෙන් ක්‍රියාත්මක කරපු එකට. පස්සේ මේ බොහොම අමාරුවෙන් මහන්සි වෙලා වැඩට ගිහිල්ලා දාවේ කොහොමද මේ වැඩටත් ගිහිල්ලා දැන් මේ ඇවිල්ලා ලබාගත දේෙන් ප්‍රයෝජනයක් තියෙනවද? අනිවාර්යෙන් ඔව්. මං හිතන්නේ ජීවිතේ අත්දැකීමක් ලොකු හොඳ අත්දැකීමක් දරුවත් එක්ක ඉස්සරහට අපිටත් ප්‍රායෝගික ක්‍රියාත්මක කරන්න පුළුවන් වැඩසටහන් වලින් දාද අමුතුවත් එක්ක එකතු වෙලා. බොහොම ස්තුතියි වැඩසටහන මේ කරාට ළමයි වෙනුවෙන්. බොහොම ස්තුතියි. ඉතින් අපිත් එක්ක සම්බන්ධ වුණාට අපි ආයෙ දවසක හම්බ වෙමු.